Hi කොහොමද? ඉතින් ඔන්න Valentine's Day එකත් ළඟ වෙන හින්දා හිතුවා මේ වගේ පොඩ්ඩක් glam makeup look එකක් කරන්න ඕනේ කියලා. මොකද night time එකට ඔයගොල්ලෝ dinner outings වලට එහෙම යනවා නම් මේ වගේ makeup look එකක් ලේසියෙන්ම කරගෙන යන්න පුළුවන්. එහෙනම් ගිහලා බලමු කොහොමද මම මේ makeup look එක කරේ කියලා. මම පටන් ගන්න මගේ eyebrows දෙක fill කරලා ඉතින් ඒ වෙනුවට පාවිච්චි කරන්නේ Jordana එකේ brow powder duo එක. අද eye makeup එකට පාවිච්චි කරන්නේ Huda Beauty එකේ nude palette එක. ඉස්සල්ලාම conceal කරලා තමයි පටන් ගන්නෙ. conceal කරන එකෙන් කරන්නේ අපේ ඇහි තියෙන discoloration එකක් තියෙනවා නම් ඒක cancel out කරගන්න එක. ඉතින් මේ conceal එක අපි දාගත්තා වගේ නෙමෙයි මේක අපි set කරගන්න ඕනේ. ඉතින් මේක set කරගන්න මම පාවිච්චි කරන්නේ මේ Huda Beauty එකේ nude palette එකේ එන Bare කියන color එක. ඉතින් මෙන්න මේ වගේ fluffy brush එකක් අරගෙන මෙන්න මේ විදිහට මම conceal එක set කරගන්නවා. මම ඉස්සෙල්ලාම tease කියන color එක අරගෙන මෙන්න මේ විදිහට මගේ crease එකට දාගන්නවා. ඉතින් ඒක ලස්සන transitioning color එකක්. ඒ හින්දා තමයි මේ color එක මම අද තෝරගත්තේ. ඉතින් මේ color එකම අපේ crease එකේ outer corner එක විතරක් නෙවෙයි inner corner එකට වෙනකම්ම මෙන්න මේ විදිහට blend කරගන්න ඕනේ. ඊළඟට මම ඊට වඩා ටිකක් dark color එකක් පාවිච්චි කරනවා. ඒ crease color එකට පහලින් ඒ color එක තමයි love bite කියන්නේ. ඉතින් මේ විදිහට ඒක ලස්සන්ට අපි blend කරගන්න ඕනේ crease එකට පහලින් දාලා අර විදිහටම outer corner එක වගේම inner corner එකටත් මෙන්න මේ විදිහට අපි add කරගෙන blend කරගන්න ඕනේ. shadow එක විදිහට මම පාවිච්චි කරන්නේ මේ palette එකේ න raw කියන color එක. මෙන්න මේක තමයි අර මැද්ද ඉතුරු වෙලා තිබිච්ච lid space එකට මම පාවිච්චි කරන්නේ. මේක මෙන්න මේ විදිහට apply කරගන්න ඕනේ. නැවතත් මම love bite කියන color එක අරගෙන මෙන්න මේ විදිහට මේ colors ඔක්කොම එකට blend වෙන විදිහට මම blend කරගන්නවා. lid color වලට මම base එකක් හදලා තියෙන්නේ. දැන් lid color එක විදිහට fantasy කියන glitter color එක තමයි පාවිච්චි කරන්නේ. ඒක මම ඇත්තටම brush එකක් පාවිච්චි කරන්නේ නැතුව අතින් apply කරන්නේ, ඇඟිල්ලෙන් apply කරන්නේ. එතකොට තමයි ඒක ලස්සනට ඒ shade එක තවත් vibrant විදිහට add වෙන්නේ. මොකද මේක උඩ මම තව glitter color එකක් දානවා. ඉතින් ඒක නිසා පොඩ්ඩක් intense කරගන්න තමයි අතින් පාවිච්චි කරන්නේ. ඊළඟට excite කියන glitter ලස්සන red glitter color එක තමයි පාවිච්චි කරන්නේ. මේක apply කරන්න ඕනේ මෙන්න මේ විදිහේ sponge applicator එකකින්. එතකොට තමයි මේක හොඳටම apply වෙන්නේ. ඉතින් මේ විදිහට මම eyelid එක මැද්දට විතරයි මේ color එක apply කරන්නේ. මගේ eyeliner එක දාගන්නයි යන්නේ. Maybelline එකේ gel eyeliner එක තමයි පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට මම winged eyeliner එකක් ඇඳ ගන්නවා.
තවත් මේ අයි ලුක් එක පොඩක් ග්ලෑම් කරන්න මම මගේ බ්‍රව් බෝන් එක යටට Fenty Beauty එකේ එන Trophy Wife කියන highlight එක එකතු කරනවා. ඒකත් ගොඩාක් glittery highlight එකක්. ඉතින් ඒක මෙන්න මේ විදිහට මම apply කරගන්නවා. ඒත් එකම inner corners වලටත් ඒ shade එකම තමයි පාවිච්චි කරන්නේ. කරන්න යන්නේ සදහා ඉස්සලම MAC එකේ prime එක තමයි පාවිච්චි කරන්නේ. මෙන්න මේ විදිහට මම prime එක apply කරගන්නවා. ඉතින් prime එකක් සාමාන්‍යයෙන් මේ වගේ makeup එකකට අත්‍යවශ්‍යයි ඕනම makeup එකකට ඇත්තටම කිව්වොත්. මොකද අපේ හැම smooth කරලා even tone එකකට ගන්න දව වෙනවා. ඊට පස්සේ අද foundation එක විදිහට පාවිච්චි කරන්නේ MAC එකේ Studio Fix foundation එක NC42 කියන shade එකෙන්. මෙන්න මේ විදිහට තමයි මම මගේ foundation එක apply කරගන්නේ. conceal කරගන්න පාවිච්චි කරන්නේ Maybelline එකේ Age Rewinder concealer එක. මෙන්න මේ විදිහට මම ඒක ඇහැට areas වලට apply කරගන්නවා. ඊළඟට මේ හැමදේම සෙට් කරගන්න මම MAC එකේ Fix Plus Studio Fix Plus powder එක තමයි පාවිච්චි කරන්නේ. ඒකේ shade එකත් number NC42 කියන shade එක. මූණ මම contour කරගන්න යන්නේ වියන එකේ blush powder V08 කියන colour එක තමයි මම පාවිච්චි කරන්නේ. මෙන්න මේ විදිහට cheekbone එක යට temples hairline එක මේ විදිහට තමයි මම contour කරගන්නේ. පාවිච්චි කරන්නේ අද Fenty Beauty එකේ එන Trophy Wife කියන highlight එකමයි. මොකද glitter eyeshadow look එකක් කරපු හින්දා පොඩ්ඩක් glam වට පේන්න. ඉතින් මෙන්න මේ විදිහට මම මගේ cheekbones උඩ highlight කරගන්නවා.
කලින් corners intense කරන්න පාවිච්චි කරපු spank කියන colour එකම අරගෙන මෙන්න මේ විදිහට මගේ water line එකට දා ගන්නවා smoke out කරන්න. කාජල් පෙන්සිල් එකෙන් ඇහැයට අඳින්නේ නැහැ. ඉතින් ඒක නිසා eyeshadow එකෙන්ම තමයි ඇහැයට ටිකක් intense කරන්නේ. මෙන්න මේ විදිහට precise pencil brush එකක් අරගෙන. Maybelline එකේ mascara එක big shot mascara එක තමයි මම පාවිච්චි කරන්නේ. අද මගේ mascara එක විදිහට. ඉතින් upper lashes වගේම bottom lashes උත් mascara දාලා ලස්සනට හැඩ කරගන්න අමතක කරන්න එපා. මුළු මේකප් එකම ඉවර කරගත්තට පස්සේ ලිප්ස් වලට දාන්නේ කොයි වගේ කලර් එකක්ද? ඉතින් ටිකක් ඩාර්ක් කලර් එකක් දාන්න හිතුවා මේ Viana එකේ number 1 burgundy කියන shade එක. හරිම ලස්සන dark deep wine shade එකක්. මගේ favoriteම lip color එකක් වෙලා තියෙනවා. ඉතින් මේ collection එකේ තව මොනවාද colors තියෙන කියලා ඔයගොල්ලන්ට බලා ගන්න ඕනේ නම් මගේ වීඩියෝ එකක් ඇති ඒගොල්ලන්ගේ full collection එක මම review කරන ඒක බලලා ඔයගොල්ලන්ට idea එකක් ගන්න පුළුවන්. මේ විදිහට මේකප් එකක් කරාට පස්සේ ඒක හොඳට ෆික්ස් කරගන්න ඕනේ. ඒක නිසා MAC එකේ Fix Plus ස්ප්‍රේ එක තමයි පාවිච්චි කරන්නේ මෙන්න මේ විදිහට. ඉතින් මෙන්න මේක තමයි ෆයිනල් ලුක් එක. මම හිතනවා ඔයගොල්ලෝ මේ වීඩියෝ එක ආසාවෙන් බලන්න ඇති කියලා. ඒත් එකම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. එහෙනම් අලුත් වීඩියෝ එකක් අරගෙන ඉක්මනට වෙන්නම්. බයි. මේ වගේ තවත් වීඩියෝ බලන්න කැමති නම් ඉක්මනටම subscribe button එක click කරලා ඊට එහා පැත්තේ තියෙන bell notification එක click කරන්න.